ලෙස ඉඳ නවතාරෙන් ලෙඩ කරන්න පවුරු තනා යනවා දැක ලෙඩ කරවයි පුද ලබන්න. වියරු නපුර යකුට දෙන්න කී ලෙස දොළ පුද තබන්න. උකුල කලව නාරායන අනලමියකු පුදට එන්න. යොදුන් පමණ උස ඇති සක්වල ගල පිට වැඩ සිටලා බුදුන් සේම කෙනෙක් නැතේ ලොව තෙද බල පෙන්නාලා. සමන් දෙවිඳු අන මුල් කර දැඩි කළ බල පෙන්නාලා. මේ පුද ගණ්ඩ වරෙන් යකෝ අඳුන් පොතෙන් ඉඳ ඇරලා. අදත් තොපට දෙන කෙළි පුද මෙතනදි මම සරසාලා. ගවර මොනර එළුවන් සහ සැවුලන් බිලි බන්දාලා. පමණද දැඩි මුණ්ඩ සුරිඳු අන උදරට පීටාලා. උදර තුලට ලෙඩ කළ යකු වරෙන් මේ පුද ගන්න බලා. විපුල් කීර්ති තෙද බල අපේ මුනිඳුගේ ගුණ කියන්න. සකල් වරණ නාථ දෙවියෝ අනයට යකු දැපනේ වෙන්න. මං.